මුලින්ම Google එකේ Java Oracle කියලා සර්ච් කරගන්නවා. ඊට පස්සේ මුලින්ම එන link එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ ඉන්ටර්ෆේස් එකේ එතන download Java කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ Java version කීපයක් තියෙනවා Java 19 Java 17 කියලා. ඊට පස්සේ මෙතන Windows Linux තියෙනවා version එක. ඊට පස්සේ මම මෙතන 64 bit installer එක download කරගන්නවා. මම දැන්වත් download කරලා තියෙන නිසා මම download කරගත්ත setup එක install කරගන්නවා. මේ සාමාන්‍ය software එක install කරන විදිහටම අපි install කරගන්නවා. අපිට ඕන path එක වෙනස් කරන්න පුළුවන්. ඒ default path එක හොඳයි. ඊට පස්සේ මේ විදිහට software එක install වෙනවා. මම මේක close කරගන්නවා. දැන් අපි මේකේ environment variable ටික දාගන්න ඕනේ. ඊට පස්සේ environment කියලා search කරාන් පස්සේ environment variable tab එක එනවා. ඒකට ගිහිල්ලා මෙන්න මේ විදිහට අපි path ටික add කරගන්න ඕනේ Java වලට අදාළ. ඊට පස්සේ my computer එකේ ගිහිල්ලා CAK program file වල Java කියන එකට ගිහිල්ලා අපේ Java version එක select කරගෙන ඒකේ bin folder එකට ගිහිල්ලා bin path එක මුලින්ම දෙනවා system variable වල new එකක් open කරලා ඒ වගේම අපි තව path එකක් add කරගන්න ඕනේ ඒක C වලට ගිහිල්ලා C වල program file වල common file කියන එකේ Oracle වලට අදාළව Java කියලා එකක් තියෙනවා. අනේ Java කියන එකේ Java path කියලා එකක් ඇති. ඒ Java path කියන එක ඇතුළට ගිහිල්ලා ඒ link එක copy කරගන්න. ඊට පස්සේ ඒකත් new එකක් විදිහට අපි add කරගන්නවා. add කරගෙන මෙතෙන්ට okay දෙනවා. ඊට පස්සේ අපි තවත් variable එකක් add කරගන්න ඕනේ Java home කියන variable එක. අපි මෙතන new එකක් දීලා variable name එක විදිහට Java home capital වලින් දෙනවා. ඊට පස්සේ variable එකේ value එක අපි my computer වලට ගිහිල්ලා C වලට ගිහිල්ලා program file වලට ගිහිල්ලා Java වලට ආපහු ගිහිල්ලා Java JDK එක select කරගෙන ඒකේ main file එකේ path එක දෙනවා. ඊට පස්සේ අපි okay කරලා ඊට පස්සේ අපි CMD එක open කරලා Java ---- version කියලා search කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවනම් අපේ Java සාර්ථකව install වෙලා තියෙනවා.